අයිබෝන් අද මේ වැඩසටහන බලන ඔයාලා දැනුවත් කරන්න සූදානම් වන්නේ අපි කොරියන් රැකියාවක් ලබා ගන්නේ කොහොමද කොරියාවට යන්නේ යන නිවැරදි ආකාරය කියා දීමටයි. මා විසින් මීට කලින් මෙවැනි වැඩසටහන් කීපයකදී ඔයාලට යම් කිසි කරුණු ටිකක් මම ඉදිරිපත් කළා. ඔයාලට මතක ඇති එක්තරා වැඩසටහනක් මම කිව්වා මේ කොරියාවට යන ආකාරය කියා දෙන සම්පූර්ණ විස්තර කරන මහා සම්මන්ත්‍රණයක් පවත්වනවා කියලා. නමුත් අපගේ කාර්යබහුලත්වයත් එක්ක ඒක අපිට කරගන්න බැරි වුණා. ඒ නිසාම අපි අද සූදානම් වුණා මෙවැනි වැඩසටහනක් ඔස්සේ ඔයාලට ඒ කරුණු කාරණා ටික ඉදිරිපත් කිරීමට. ඇත්තම කියනවා නම් දිවයිනේ බොහෝ ප්‍රදේශවල කොරියානු රැකියාවක් අපේක්ෂාවෙන් ඉන්න තරුණ තරුණියන් මාහට මුණ ගැසෙනවා. ඔවුන් මේ කොරියන් රැකියාවක් ලබා ගන්නේ කොහොමද කියන කාරණේ හරියට දැනුවත් වෙලා නැහැ. සමහරව අහනවා මේ කොරියාවට යන්නේ රජය හරහාද? තවත් සමහරව අහනවා ඒජන්සි එකකින් යන්න පුළුවන්ද? එනත්තම් සල්ලි ලක්ෂ ගණක් වියදම් කරලා අපිට යන්න පුළුවන්ද කියලා. ඔයාලට මම මේ අවස්ථාවේ කියන්න කැමතියි. ඒ කිසිම කාරණයක් කරා නෙමෙයි යන්නේ. රජය හරහා කියලා කියන්න පුළුවන්. රජයේ ශ්‍රී ලංකා විදේශ වෛද්‍ය කාර්යාංශය හරහා කොරියාවේ මානව හිමිකම් ආයතනය විසින් නියෝජිතයින් පත් කරලා ඉන්න කොරියානු ජාතිකයෝ. ඒ කොරියානු ජාතිකයන් ලංකාවට පැමිණිලා ඔවුන් තමයි මේ විභාගයේ සම්පූර්ණ පරිපාලනය කරන්නේ. කොරියන් විභාගය ලියන්න අපේක්ෂාවෙන් සිටින ඔයාලට ඇඩ්මිෂන් එකක් එනත්තම් විභාග ප්‍රවේශ පත්‍රයක් නිකුත් කිරීමත් ඔවුන්ගේ අධීක්ෂණය බලපානවා. ඉන්න අනතුර ඇඩ්මිෂන් එකක් ගත්තම ඔයාලට දෙනවා විභාග දිනයක්. ඒ විභාගයට අපි ඉදිරිපත් වෙන්න ඕනේ. තමාට අදාළ දිනයට ගිහිල්ලා විභාගේ වාඩි වෙලා විභාගයට අවශ්‍ය කරුණු කාරණා ටික නිවැරදිව අපි ඉදිරිපත් කරාම ඔවුන් තෝරගන්නවා වැඩිම ලකුණු ටික. ඉතින් ඔයාලා කල යුත්තේ මේ විභාගයට නිවැරදිව මුහුණ දීමට ඒ විභාගයේ තියෙන කරුණු කාරණා ටික නිසියාකාරයෙන් අවබෝධ කර ගැනීම තමයි. ඔයාලා මුලින්ම තෝරගන්න ඕනේ මේ කොරියන් විභාගය ඉලක්ක කරගෙන විභාගය අරලා පන්තියක් පවත්වන දක්ෂ ගුරුවරයෙක්. මම මේ අවස්ථාවේ කියන්න කැමති දිවයිනේ බොහෝ දක්ෂ කොරියන් ගුරුවරු ඉන්නවා. ඔයාලා අනිවාර්යයෙන්ම ඒ කොරියන් ගුරුවරයෙක් ගාවට යන්න. විභාගයට අවශ්‍ය කරුණු කාරණා ටික නිවැරදිව අවබෝධ කරගත්තම ඔයාලට මේ මාර්ගය නිවැරදිව වටහා ගන්න පුළුවන්. විභාගය සමත් වුණාට පස්සේ ඔයාලා මුලින්ම යොමු කරනවා වෛද්‍ය පරීක්ෂණයක් සඳහා. ඒ වෛද්‍ය පරීක්ෂණය සමත් වෙන්න ඕනේ. ඉන්න අනතුර පොලිස් වාර්තාවක් ගන්න ඕනේ. පොලිස් වාර්තාවේ තියෙන්න ඕනේ ඔබට විදේශගත වූ කිසිදු ප්‍රශ්නයක් නොමැත. රටින් පිටු වර කිසි ප්‍රශ්නයක් නොමැත කියන කාරණය සඳහන් විය යුතුයි. ඉන්න අනතුර කොරියාවේ තියෙන මානව හිමිකම් ආයතනයේ වෙබ් අඩවියට ඔයාලගේ නම ඇතුල් වෙනවා. ඒ වෙබ් අඩවියේ ඔයාලගේ නම් තියෙනවා. ඉන්න අනතුර තමයි කොරියාවේ තියෙන කර්මාන්තශාලා හිමිකරුවන් විසින් ඇවිල්ලා ඔයාලා තෝරගන්නේ. ඉතින් ඒ කරුණු කාරණා ටික නිසියාකාරව කර දෙන නිවැරදි ක්‍රමවේදයක් කොරියන් ජාතිකයන් විසින් හඳුන්වා දීලා තියෙනවා. ඉතින් මේ කොරියන් රැකියාවක් ලබා ගන්න අනිවාර්යෙන් මතක තියාගන්න කිසි කෙනෙක් පස්සේ යන්න අවශ්‍ය නැහැ. ඔයාගේ ෆයිල් එක උඩට ගන්න දැන් අපි ලංකාවේ ක්‍රමවේදයක් තියෙනවානේ ඇඳුම්කමක් තියෙන්න ඕනේ කියලා තරවකාරයෙක් ඉන්නවා කියලා මේ කොරියන් රැකියාව පමණක් මම වගකීමෙන් කියන්නේ කිසිම ඇඳුම්කම් මාර්ගයක් අවශ්‍ය නැහැ. තමara තනියෙන් යන්න පුළුවන් ගමනක්. ඉතින් මම නැවතත් කියන්න කැමතියි ඔයාලා කොරියාවට යෑමට නම් විභාගය කියන එකට බය වෙන්න එපා. විභාගයෙන් අහන්නේ සාමාන්‍ය ඔයාලා එදිනෙදා දෛනික කටයුතු කරගන්න අන්දම. ඒ වගේම ඔයාලා පැහැදිලිව මේ කාරණේ මතක තියාගන්න ඕනේ මේ විභාගයක් නොමැතුව මේ කොරියානු රැකියාවක් කරන්න අවස්ථාවක් තියෙනවා කියලා කවුරු හරි පැවසුවොත් එහෙම මා අභියෝග කරන්න කැමති ලක්ෂ 25ක් 30ක් 40ක් හරි දීලා කමන්නේ මේ කොරියන් ජොබ් වීසා එකක්. එහෙම නැත්නම් කියනවා නම් රැකියාව බලපත්‍රයක් අපිට ලබා දෙන්න කවුරු හරි කෙනෙක් ඉදිරිපත් වෙනවා නම් මාගේ දුරකථන අංකය 077 420 50 48 කියන මේ දුරකථන අංකයට මට කතා ගන්න. ඔය පන්ති යන්න ඕන විභාගයට යන්න ඕනේ. ඔන්න කොරියන් යවනවා කියොත් එහෙම මම දැනට කරන මගේ පන්ති ටික නවත්තලා මගේ සිසුන් ටික ඔයාලා ගාවට මම එවන්න කැමතියි. ඉතින් වක්කීමෙන් මම මේ කාරණේ පැහැදිලි කරේ වසර 12කට වැඩි කාලයක් මම මේ ශේෂ්ත්‍රයේ දැන් ඉන්නවා. ඉතින් අපිට තාමත් ආරංචි නැහැ එවැනි ක්‍රමයකින් කොරියාවට ගියා කියන කට්ටිය. ඉතින් ජනතාව දැනුවත් කිරීම තමයි මගේ යුතුයකම වෙන්නේ. ඔයාලා එවැනි කාරණාවකට හසු වෙන්න එපා. ඉතින් මම කියන්න කැමති මේත් එක්කම දිවයිනේ දක්ෂ ගුරුවරු ඉන්නවා. මේ පන්ති පවත්වන දක්ෂ ගුරුවරු ඉන්නවා. විභාගය අරමුණු කරගෙන විභාගය අලලා උගන්වන ගුරුවරයෙක් හමු වෙන්න ඕලා. විභාගය මොකක්ද කියලා කියා දෙන කට්ටිය. ඒ කෙනෙක් කරා නිවැරදි දැනුම ලබාගෙන කොරියාවට යන්න තීරණය කරන්න. මොකද අපිට මම නිතර මේ කතාව කියන්න පෙළඹුණේ දවසින් දවස වෙනි කාරණා අපිට ආරංචි වෙන නිසා.
ඉතින් මට විශේෂයෙන්ම දැනෙන දේ තමයි මොකද මේ කොරියානු රැකියා සම්පත අපි රැක ගන්න ඕනේ. මේක අපේ රටට ඉතාම අනගි අවස්ථාවක්. මොකද වර්තමානයේ කොරියාවට යන අයට මූලික වටුප ලක්ෂ 3ක් ගෙවනවා. සමග ඕටි කරන්න පුළුවන්. දැන් අපේ ආතෙන් ඇවිල්ලා මේ භාෂාව ඉගෙන කොරියාවට ගිය කට්ටිය ලක්ෂ 5යි 6යි 7යි 8 ගන්න කට්ටිය අපිට කතා කරලා කියලා තියෙනවා. ඒ නිසා මේක නිවැරදි මාර්ගයේ යන්න කියලා තමයි මම නිවැරදි කියන්නේ. නිතරම කියන්නේ. ඉතින් මගෙන් ඉගෙන කොරියාවට ගිය දහස් සංඛ්‍යාත ශිෂ්‍යයන් මේ වැඩසටහන බලන ඇති. ඒ වගේම කොරියාවට ගිහිල්ලා ඇවිල්ලා සතුටින් ජීවත් වෙන පිරිස මම ඊටාම විවිධ ප්‍රදේශ මම දැකලා තියෙනවා. ඉතින් අනාගතයේ අලුතෙන් යන්න ඉන්න ඔයාලත් මේ වැඩසටහන හොඳින් බලලා නිවැරදි මාර්ගය යන්න කියලා තමයි මම ඉල්ලා සිටින්නේ. ඒ වගේම මේ වැඩසටහන බලන ඔයාලට යම් කිසි ගැටලුවක් තියෙනවා නම් මම මේ පැවසූ දේ වලින් යම් ඔයාලට තේරුම් නැති දෙයක් තිබුණොත් එහෙම my dream in korea කියන වැඩසටහන හරහා එහෙම නැත්නම් මගේ නැවතත් මම කියන්නම් දුරකථන අංකය මගේ 077යි 420යි 50යි 48 කියන දුරකථන අංකයට අමතා සියලු විස්තර දැනගන්න පුළුවන්. එබනම් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ කොරියානු රැකියාවක් ඔබත් හිමි කරන්න උත්සාහ කරන්න. ඒ සඳහා නිවැරදි මාර්ගයේ යන්න අපිට මෙවැනි වීඩියෝවක් තුලින් අපිට කියන්න තියෙන්නේ ඉතාම සීමිත කරුණු ටිකක් පමණයි. මාගේ පන්තිපත් වන දඹුල්ල අනුරාධපුරයේ මාතලේ කෑගල්ල කියන ස්ථානට ඇවිල්ලා ඔයාලට තව තවත් වැඩියෙන් මේ විස්තර දැනගන්න පුළුවන්. ඉතින් මා නැවතත් ඉල්ලා සිටින්නේ වෙනත් මාර්ග වලින් කෙටි මාර්ග වලින් යන්න ගිහිල්ලා අමාරු වැටෙන්න එපා. නිවැරදි මාර්ගයෙන් ගිහිල්ලා හොඳ කොරියන් රැකියාවක් ලබාගෙන යහපත් පුරවැසියෙක් වෙලා යහපත් ලෙස ලංකාවට ඇවිල්ලා ජීවත් වෙන්න අදිෂ්ඨානයක් ඇති කරගන්න. එවන් සියලු දෙනාටම ජය වේවා. ආයුබෝවන්.